පුරවැසි අධ්‍යාපනය ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි කොටස තමයි දැන් සාකච්ඡා කරන්න හදන්නේ. ඒක පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයි. පළවෙනි ප්‍රශ්නය සහ තවත් ප්‍රශ්න 4ක් තමයි ලියන්න කියලා තියෙන්නේ. එතකොට සම්පූර්ණ ප්‍රශ්න 5ක් ලියන්න ඕන. මේ පේපර් එකේ පළවෙනි ප්‍රශ්නය අණු කොටස් 10කින් සමන්විතයි. අපි ඒක ඉස්සෙල්ලම සාකච්ඡා කරමු. පළවෙනි ප්‍රශ්නේ පළවෙනි අණු කොටස ජාතික රාජ්‍ය පිළිබඳ අදහස් දක්වමින් එම සංකල්පයේ ශක්තිමත් තත්ත්වයකට ගෙන ඒමට දායක වූ දේශපාලන චින්තකයන් දෙදෙනෙක් නම් කරන්න. දේශපාලන චින්තකයන් දෙදෙනෙක් නම් කරන්න කියලා තියෙනවා. මම ජාතික රාජ්‍ය ගැන පොඩි හැඳින්වීමක් මෙහෙමම කරන්න. ජාතික රාජ්‍ය 15 වන සියවසෙන් පසු තමයි මේ ජාතික රාජ්‍ය බිහිවීම ආරම්භ වෙලා තියෙන්නේ. මේ හරහා ලිබරල්වාදී අදහස් ඒ සමගම පැතිර ගිහිල්ලා තියෙනවා. ඒ නිසා එකල පුද්ගල නිදහස ඇගීමට ලක් වෙලා තියෙනවා. ඒ නිසා අසීමාන්තික පුද්ගල නිදහසක් ඔවුන් භුක්ති විඳලා තියෙනවා. මේ 15 වෙනි සියවසට කලින් ක්‍රිස්තු වර්ෂ 5 වන සියවස සහ ක්‍රිස්තු වර්ෂ 15 වන සියවස දක්වා පැවති වැඩවසම් සමාජ ක්‍රමයෙන් වියකී ගොස් සියලු දෙනාට හිතකර වූ ලිබරල්වාදී ක්‍රමය පැතිර ගොස් ඇත්තේ මෙම ජාතික රාජ්‍ය බිහිවීම හරහාය. එමින්ම පෙර පැවති රාජාණ්ඩු පාලනයට තිත තබමින් ජනතා නියෝජිතයන්ගේ බලය ඉස්මතු වෙලා තියෙනවා. ක්‍රිස්තු වර්ෂ 1688 දී සිදුවෙච්ච ඉංග්‍රීසි විප්ලවය මේකට නිදසුනක් විදිහට අපට ගන්න පුළුවන්. මේ ලෙස ආරම්භ වෙච්ච ජාතික රාජ්‍ය සංකල්පය ඉතා ශක්තිමත් තත්වයකට රැගෙන ඒමට බොහෝ චින්තකයන් උත්සාහගෙන තියෙනවා. ඒ අතරින් නිකොලොයි මැකියාවෙලි, ජින් බොඩෑන්, තෝමස් හොබ්ස් වැනි අය මේකට දායකත්වය දක්වලා තිනවා. ඕගොල්ලන්ට ඒගොල්ලන්ගේ දෙන්නෙක් තමයි ලියන්න කියලා තියෙන්නේ. ඕනෙම දෙන්නෙක් ඕගොල්ලන්ට ලියන්න පුළුවන්. ඊළඟට එක කොටස දෙවෙනි අණු කොටස ශ්‍රී ලංකාවේ ජාතික මට්ටමේ සිට ප්‍රාදේශීය මට්ටම දක්වා පරිපාලන බලතල විමධ්‍යගත කර ඇති අතර එහිදී හමුවන ප්‍රධාන රාජ්‍ය නිලධාරීන් දෙදෙනෙක් නම් කරන්න. මෙහිදී බලය විමධ්‍යගත කිරීම කියන සංකල්පය කැපී පෙනෙනවා. බලමු මම කියන හැටියෙන් බලය විමධ්‍යගත කිරීම කියලා කියන්නේ මධ්‍යම ආණ්ඩුව සතු පරිපාලන බලතල යම් ප්‍රමාණයකට ප්‍රාදේශීය පාලන ඒකක වෙත පවරා දීමයි. මෙහිදී සිද්ධ වෙන්නේ ජාතික මට්ටමින්, දිස්ත්‍රික් මට්ටමින්, ප්‍රාදේශීය මට්ටමින්, ග්‍රාම නිලධාරී මට්ටමින් මධ්‍යම ආණ්ඩුවේ තියෙන බලතල යම් ප්‍රමාණයකට ඒගොල්ලන්ට පැවරීමක් තමයි කරලා තියෙන්නේ. ඒකෙදි වෙන්නේ මධ්‍යම ආණ්ඩුවට සිය පරිපාලන බලතල ඉදිරියට යහපත්ව පවත්වාගෙන යාම සඳහා පහසුවක් තමයි මේකෙදි සැලසෙන්නේ. ඒ අතතේ බර විමධ්‍යගත කිරීමේදී අපිට බොහෝ රාජ්‍ය නිලධාරීන් හම්බ වෙනවා. ඒ අතර ප්‍රධාන අය තමයි අමාත්‍යාංශ ලේකම්වරු, දිස්ත්‍රික් ලේකම්වරු, ප්‍රාදේශීය ලේකම්වරු, ග්‍රාම නිලධාරීන් ආදීන් කුමන හෝ දෙන්නෙක් ඔයගලන්ට දාන්න පුළුවන්. දෙන්නයි දාන්න තියෙන්නේ එකෙත්. ඊළඟට පළවෙනි ප්‍රශ්නේ තුන්වෙනි අණු කොටස ශ්‍රී ලංකාවේ බහුසංස්කෘතික සමාජයක් වීමට වෙළඳාම සඳහා විවිධ ජාතීන්ගේ පැමිණීම හේතු වී ඇත. එසේ වෙළඳාම සඳහා ලංකාවට පැමිණි ජාතිකයින් දෙපිරිසක් නම් කරන්න. ඒකේ ගොඩක් ඉන්නවා. ඒකෙදිත් අරාබි ජාතිකයන්, චීන ජාතිකයන්, ඉන්දියානුවන්, යුරෝපීය ජාතිකයන් ආදී බොහෝ අය ඉන්නවා. ඉස්සර පෙර කාලයේ වෙළඳාමට ආපු කට්ටිය තමයි පස්සේ ජනාවාස පිටුවගෙන අපේ ලංකාවේ තැනින් තැන පැදිංචි වෙලා තියෙන්නේ. ඒකට හොඳම නිදසුනක් තමයි දැන් චීනේ නම් චීන ජාතිකයන්ගේ හැඩරුව ඔක්කොම එක සමාන. ජපාන එහෙම හැමෝගෙම හැඩරුව එක සමාන. හැබැයි ශ්‍රී ලංකාවේ අපි හැමෝගෙම රූප එක සමාන නැහැ. එක්කෙනෙක් වෙනස්. හිනාව වෙනස්, වෙනස්, නාසය වෙනස්, උස වෙනස්, පැහැ වෙනස්. හේතුව තමයි මෙන්න මේ පෙර කාලයේ ශ්‍රී ලංකාවේ පැමිණි වෙළඳුන්. ඒ වෙළඳුන් ශ්‍රී ලාංකික කාන්තාවන් හෝ කාන්තාවක් හෝ පුරුෂයෙක් සමග පවුල් කියන්නේ ඒගොල්ලන් එකට ජීවත් වෙලා ඒක විවාහ ජීවිතවලට එළඹිලා දරු මල්ල හැදුනට පස්සේ ඒගොල්ලන් වෙනෝම ජාතියක් විදිහට ඒගොල්ලන්ගේ ස්වරූපය වෙනස් වෙන්න ගන්නවා. මේක තමයි මේකෙදි කියන්නේ. ඉතින් ඕගොල්ලන් දාන්න පුළුවන් ඕනම ජාතියක්. චීන ජාතිකයෝ, ඉන්දියානු, යුරෝපා ජාතිය, නරාජ් ජාතිය කියන ඕන කෙනෙක් දාන්න පුළුවන්. ශ්‍රී ලංකාවේ වෙල ජනාවාස පිටුවකට. ඒගොල්ලන් ඒ නිසාවෙන් තමයි
ශ්‍රී ලංකාවේ බහුසංස්කෘතික සමාජයක් නිර්මාණය සමාජයක් වෙන්න බලපෑවේ. එකේ 4 ප්‍රශ්නය මූලික ආර්ථික ප්‍රශ්නයක් වන කෙසේ නිෂ්පාදනය කරන්නේද යන ආර්ථික ප්‍රශ්නයේදී සෑම රටකටම මුහුණ පාන්නට සිදුවන අතුරු ප්‍රශ්න දෙකක් ලියන්න. අතුරු ප්‍රශ්න දෙක තමයි යොදා ගන්නා ශිල්පීය ක්‍රමය කුමක්ද? ඒක තමයි පළවෙනි එක. දෙවෙනි එක නිෂ්පාදනය කරනු ලබන්නේ කුමන අංශයෙන්ද? ළඟට එකේ 5 ගැටුම් වර්ග පුළුල් ලෙස ප්‍රධාන ශේෂ්ත්‍ර දෙකක් ඔස්සේ අධ්‍යයනය කර හැකි අතරින්ම ශේෂ්ත්‍ර දෙක නම් කරන්න. මේ ශේෂ්ත්‍ර ප්‍රධාන වශයෙන් ශේෂ්ත්‍ර දෙකයි ගැටුම් වල අභ්‍යන්තර ගැටුම් සහ ජාත්‍යන්තර ගැටුම්. අභ්‍යන්තර ගැටුම් කියලා කියන්නේ යම් රටක ජීවත් වන ජනතාව තුළ දැකිය හැකි පුද්ගල ගැටුම් හා සමාජ ගැටුම් තමයි අභ්‍යන්තර ගැටුම් කියලා හඳුන්වන්නේ. ඊපස්සේ දෙවෙනි එක ජාත්‍යන්තර ගැටුම්නේ අන්තර්ජාතික ගැටුම්නේ. අන්තර්ජාතික ගැටුම් කියලා කියන්නේ රටවල් අතර පවත්නා ගැටුම් අන්තර්ජාතික ගැටුම් කියලා හඳුන්වනු ලබනවා. ඊළඟට 6 වෙනි ප්‍රශ්න එකේ 6 වෙනි කොටස 1973 යුක්තිය පසඳලීමේ පනතට අනුව ශ්‍රී ලංකාවේ ඉහළම උසාවිය ලෙස පිළිගත් අධිකරණයට අමතරව ආරම්භ කරන ලද වෙනත් අධිකරණ දෙකක් නම් කරන්න. දෙකක් නම් කරන්න කියලා තමයි තියෙන්නේ. ඒකට දාන්න පුළුවන් මහා අධිකරණය, දිසාධිකරණය, මහේස්ත්‍රාත් අධිකරණය කියන ඕනම අධිකරණයක් ඒකට දාන්න පුළුවන්. එකේ 7 වෙනි ප්‍රශ්නය ප්‍රජා සංවර්ධනය දිදිමත් කිරීමේ අරමුණෙන් ශ්‍රී ලංකාවේ විවිධ කාලවල විවිධ පළාත් පාලන ආයතන පිහිටවනු ලැබීය. ඒ අතරින් 1865 වර්ෂයේදී හා 1987 වර්ෂයේදී පිහිටවන ලද පළාත් පාලන ආයතන දෙක අනුපිළිවෙලින් ලියන්න. ඒ අනුව 1865 දී මහනගර සභා ආරම්භ කරා. 1987 දී පළාත් සභා ආරම්භ කරා. ඊපස්සේ එකේ 8 වෙනි ප්‍රශ්නේ ශ්‍රී ලංකාවේ පුරවැසියන්ට අදාළ මූලික අයිතිවාසිකම් පළමුවෙන් ඇතුළත් කරන ලද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හා මූලික අයිතිවාසිකම් කඩ වූ විට ගත හැකි ක්‍රියාමාර්ග ඇතුළත් කරන ලද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නම් කරන්න. ඒ අනුව ශ්‍රී ලංකාවේ පුරවැසියන්ට අදාළ මූලික අයිතිවාසිකම් පළමුවෙන්ම ඇතුළත් කරන ලද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තමයි 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. ඒ කියන්නේ ප්‍රථම ජනරජ ව්‍යවස්ථාව. ඊට පස්සේ මූලික අයිතිවාසිකම් කඩ වූ විට ගත හැකි ක්‍රියාමාර්ගද ඇතුළත් කරන ලද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තමයි 1972 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. හෙවත් දෙවන ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. එකේ 9 වෙනි ප්‍රශ්නය පෘථිවි ගෝලයේ ස්වභාවික තුලනය සඳහා බලපාන ඇතැම් ස්වභාවික සංසිද්ධීන් මගින්ද පාරිසරික ගැටලු ඇතිවේ. ලංකාවේ දක්නට එවැනි ස්වභාවික සංසිද්ධීන් දෙකක් නම් කරන්න. ශ්‍රී ලංකාවේ නායයම්, ජලගැනීම්, නියග, සුනාමි, සුරිකුණාටු එහෙම තමයි ශ්‍රී ලංකාව ආශ්‍රිතව ඇතිවන පාරිසරික ගැටලු. ඊට අමතරව භූමිකම්පාල ඒවත් ගන්න පුළුවන්. හැබැයි ලංකාවේ ඒවා ගන්න බෑ. ඊට පස්සේ එකේ 10 වෙනි ප්‍රශ්නේ විවිධ ශේෂ්ත්‍ර ඔස්සේ බලවත් රාජ්‍ය විසින් බලයෙන් අඩු රාජ්‍ය වෙත බලපෑම් එල්ල කරන අතර එවැනි බලපෑම් එල්ල කරන ශේෂ්ත්‍ර දෙකක් නම් කරන්න. විශාල රාජ්‍යයන් විසින් කුඩා රාජ්‍යයන්ට විවිධ ශේෂ්ත්‍රයන් ඔස්සේ බලපෑම් එල්ල කරනවා. ඒ අනුව ලියන්න පුළුවන් අන්තර්ජාතික වෙළඳාම, ණය හා ආධාර දීම, ආර්ථික සංවර්ධනය, ආරක්ෂණ ශේෂ්ත්‍රය, රැකියා සැපයීම ආදී නොකියනකි බොහෝ ශේෂ්ත්‍රයන්ට ඔස්සේ බලපෑම් එල්ල කරන්න පුළුවන්. මේකෙන් ඕගලන්ට ඕනම දෙකක් ලියන්න පුළුවන්. අන්තර්ජාතික වෙළඳාම ගත්තාම විශාල රාජ්‍යයන් විසින් කුඩා රාජ්‍යයන්ට එල්ල කරන අපනයන ආනයන සීමා කිරීම. ඊට පස්සේ බදු පැනවීම. ඊට පස්සේ ආය අපිට ගන්න පුළුවන් ණය හා ආධාර ලබා දීම විශාල වශයෙන් වෙන දෙයක්. විශාල රාජ්‍යයන් විසින් කුඩා රාජ්‍යයන්ට ණය හා ආධාර බොහෝ ලෙස ලබා දෙනවා. ඒවා සම්පූර්ණයෙන්ම කපා හරින්න පුළුවන්. එහෙමත් නැත්නම් ඒ ණය හා ආධාර අඩු කරන්න පුළුවන්. ඒ වගේ දේවල් හරහා බලවත් රාජ්‍යයන් විසින් බලයෙන් අඩු රාජ්‍ය ලෙස බලපෑම් එල්ල කරන ආකාර දක්වන්න පුළුවන්. ඊළඟට දෙවන ප්‍රශ්නයට යනවා. මේක සම්පූර්ණ ප්‍රශ්නයක්. දෙවන ප්‍රශ්නේ කොටස් තුනකින් සමන්විතයි අනු කොටස්. ඒකේ පළවෙනි
අනුකොටස තමයි ප්‍රජාතන්ත්‍රවාදී පුරවැසියෙකු සතු විය යුතු වැදගත් ගුණාංග දෙකක් ලියන්න. ප්‍රජාතන්ත්‍රවාදී පුරවැසියෙකු සතු ගුණාංග ගොඩාක් තියෙනවා. ඒකෙන් මම කොටසක් කියන්නම්. මේ වලින් ඕනම දෙකක් ඔයගලන්ට ලියන්න පුළුවන්. නීති ගරුක වීම, මානව අයිතිවාසිකම් වලට ගරු කිරීම, අයිතිවාසිකම් භුක්ති විඳිමින් යුතුයකම් ඉටු කිරීම, බහුතර මතයට ගරු කිරීම, විරුද්ධ මත ඉවසීම. මෙන්න මේ කියන වලින් ඕනම දෙකක් කියන්න පුළුවන්. තවත් මේක වඩා තියෙනවා. ඒවත් හොඳට කැළපෙන ඒවා යොදන්න පුළුවන් මේකට. දෙකේ දෙවන කොටස රටකට ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමයක් පවත්වාගෙන යාමේ වැදගත්කම කවරේද? කරුණු 3ක් ලියන්න. රටකට ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමයක් පවත්වාගෙන යාම ඉතාම වැදගත්. වැදගත්කම් ගත්තාම පුරවැසියන්ට පාලනයට සහභාගී වීමට අවස්ථාව උදා වෙනවා. ඒ කොහොමද පුරවැසියන්ට පාලනයට සහභාගී වෙන්න පුළුවන් වෙන්නේ? ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමයක් ඔස්සේ ජනතා නියෝජිතයෙක් කරා තමයි රාජ්‍ය පාලනය සිදු වෙන්නේ. රටේ පාලනය සිදු වෙන්නේ. එහිදී ජනතාව විසින් තෝරාගත්ත මහජන නියෝජිතයෙක් තමයි රටේ පාලනය ගෙන යන්නේ. ඒ හරහා ඍජුවම හෝ වක්‍රව පුරවැසියන්ට පාලනයෙන් සහභාගී වෙන්න පුළුවන්. ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් පවත්වාගෙන යාමට ඉතාම වැදගත්කමක් තමයි මේක. ඊළඟට සමාන අයිතිවාසිකම් හිමි වෙනවා. අයිතිවාසිකම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන්ම හිමි වෙලා තියෙනවා. ඉතාම වැදගත්. ඊළඟට මානව සංවර්ධනයට ප්‍රමුඛතාවය හිමි වෙනවා. මානවයාගේ සංවර්ධනය තමයි ප්‍රමුඛ වෙන්නේ. ඊළඟට සාමකාමී සමාජයක් ගොඩනැගීමට පදනම සැපයනවා. ඊළඟට සමාජ සුභසාධනය කියන එක වැඩි වෙනවා. ඊට පස්සේ දෙකේ තුන්වන අනුකොටස ප්‍රශ්නය ආණ්ඩුවක් විසින් තම පාලන කටයුතු පවත්වාගෙන යාමේදී ජන සමාජයට ඉටු කළ යුතු වගකීම් දෙකක් ලියා එම වගකීම් අතරින් එක් වගකීමක් වර්තමාන ආණ්ඩුව මගින් ඉටු කරන ආකාරය හා එය රටේ සංවර්ධනයට බලපා ඇති අයුරු කෙටියෙන් පැහැදිලි කරන්න. ටිකක් දිග ප්‍රශ්නයක්. ඒකෙදි කරන්න ඕන ඉස්සෙල්ලම ආණ්ඩුවක් තම පාලනය කටයුතු පවත්වාගෙන යන ජන සමාජයට ඉටු කළ යුතු වගකීම්. ජන සමාජයට ආණ්ඩුවක් මොනවද කරන්න වගකීම් කියන එක තමයි අහන්නේ. ඉස්සෙල්ලම වගකීම් මේ වගකීම් වලින් ඔයගලන්ට දෙකක් ලියන්න පුළුවන් ඕනම දෙකක්. නීතිය හා සාමය ආරක්ෂා කිරීම, සමානාත්මතා මූලධර්ම ආරක්ෂා කිරීම, නීතියේ සාධාරණත්වයේ සුරක්ෂිත කිරීම, පරිසරය ආරක්ෂා කොට සුරක්ෂිත කිරීම, රටේ සම්පත් සාධාරණව බෙදී යන පරිදි කටයුතු කිරීම. රජයක් විසින් මෙන්න මේ දේවල් කරන්න ඕන තම පාලන කටයුතු පවත්වාගෙන යාමේදී. මේවා ජන සමාජයට ඉටු කළ යුතු යුතුකම් හා වගකීම්. හරිද? මේ අතරින් දෙකක් තමයි ඔයගලන්ට ලියන්න තියෙන්නේ. ඒ දෙක වර්තමාන ආණ්ඩුව මගින් ඉටු කරන ආකාරය හා රටේ සංවර්ධනයට ඉටු කරන ආකාරය රටේ සංවර්ධනයට කොහොමද බලපාන්නේ කියන එක තමයි ලියන්න තියෙන්නේ. බලන්න නීතිය හා සාමය ආරක්ෂා කිරීම. මේක කරන්නේ රජයේ විසින් පොලිසිය ප්‍රධාන කොටගෙන ආරක්ෂක අංශය විසින් තමයි මේක කරන්නේ. මෙහිදී නීතිය හා සාමය හරහා තමයි මිනිස්සුන්ගේ හැම ශේෂ්ත්‍රයකම ආරක්ෂාව තහවුරු වෙන්නේ. ඒ නිසා නීතිය කියන ඒවා හැමෝටම එක වගේ වෙන්න ඕන. නීතියට පක්ෂපාතීත්වයක් තිබිය නොහැක. හැමෝටම එකම නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ නීතිය වගේම සාමය පවත්වාගෙන යන ජාතීන් අතර හෝ එක් ජාතියක් අතර හෝ ජාතීන් අතර හෝ යම්කිසි අර්බුදකාරී තත්ත්වයන් තියෙනවා නම් ඒක නීතිය මැදිහත් වෙලා සමනය කරලා නීතිය සාමය ආරක්ෂා කරගෙන ඉදිරියට පවත්වාගෙන යන්න ඕනේ. ඊළඟට සමානාත්මතා මූලධර්ම ආරක්ෂා කිරීම කියන එක ගත්තාම රජයක් එහෙමත් නැත්නම් ආණ්ඩුවක් විසින් අනිවාර්යයෙන්ම හැමතෙම සමානාත්මතාවයෙන් කටයුතු කරන්න ඕනේ. මොකද එක්කෙනෙක්ට විතරක් නෙවෙයි හැමෝටම එක හා සමාන වෙන්න ඕනේ හැමදේම. දේපල ආදිය
ඒ දීපල ඒ වගේම යම් සේවාවන් ලබා දීමේදී ධනය සහ බලය ඇත්තාට වැඩියෙන් බලය සහ ධනය නැත්තාට අඩුවෙන් නෙවෙයි ආණ්ඩුවක් කටයුතු කරන්න ඕනේ. ඒ දෙකම ඒගොල්ලන්ට එක හා සමානව සැලකන්න ඕනේ. ඊළඟට ඔය කියන ඕනම දෙකක් විස්තර කරන්න පුළුවන්. ඒ කියන්නේ වර්තමාන ආණ්ඩුව කොහොමද ක්‍රියා කරන්නේ සහ රටේ සංවර්ධනයට කොහොමද ඒක බලපාන්නේ කියන විදිය තමයි මේවා කරන්න ඕනේ. තුන්වෙනි ප්‍රධාන ප්‍රශ්නයේ කණු කොටස් තුනකින් සමන්විතයි. ඒකත් පළවෙනි යන කොටස තමයි අප භාවිතා කරන භාණ්ඩ ප්‍රධාන කොටස් දෙකකී ඒවා නම් කරන්න. ඒකෙදි ප්‍රධාන කොටස් දෙක තමයි ආර්ථික භාණ්ඩ සහ ආර්ථික නොවන භාණ්ඩ. ඊළඟට තුනේ දෙක කොටස නිෂ්පාදන සාධක අතරින් තුනක් ලියා ඒවාට සිදු කරන ගෙවීම් හඳුන්වන ආකාර තුනද ලියන්න. නිෂ්පාදන සාධක හතරක් තියෙන ප්‍රධාන වශයෙන් භූමියේ ශ්‍රමය ප්‍රාක්තනය හා ව්‍යවසායකත්වය තමයි ඒ කොටස් හතර. ඒවට කරන ගෙවීම් මොනවද කියලා තමයි අහන්නේ. භූමියට කරන භූමියකින් නිෂ්පාදන සාධකයට ගෙවන ගෙවීම තමයි බදු කුලිය. ශ්‍රමයකින් නිෂ්පාදන සාධකයට ගෙවන ගෙවීම තමයි වැටුප. ප්‍රාක්තනයකින් නිෂ්පාදන සාධකයට ගෙවන ගෙවීම තමයි පොලිය. ව්‍යවසායකත්වයේ කියන නිෂ්පාදන සාධකයට ගෙවන ගෙවීම තමයි ලාභය. මෙන්න මේ කියන හතරෙන් ඕනම දෙකක් ලියන්න ඔයගොල්ලන්ට පුළුවන්. ඊළඟට තුන්වෙනි කොටස ආණ්ඩුවක් විසින් තම පාලන කටයුතු පවත්වාගෙන ශ්‍රී ලංකාව තුළ දැනට ක්‍රියාත්මක වන සංවර්ධන ව්‍යාපෘති නිසා ශ්‍රී ලංකාවට අත්වන වාසි දෙකක් ලියා ඉන් එක් වාසියක් පිළිබඳ කෙටි පැහැදිලි කිරීමක් වර්තමාන තොරතුරු ඇසුරින් දක්වන්න. මේකෙදි කියන්නේ ශ්‍රී ලංකාව තුළ දැනට ක්‍රියාත්මක වන සංවර්ධන ව්‍යාපෘති. ශ්‍රී ලංකාව තුළ දැනට ගොඩාක් සංවර්ධන ව්‍යාපෘති ක්‍රියාත්මක වෙනවා. ඒ සංවර්ධන ව්‍යාපෘති වලින් කොටසක් සමහරක් මම කියන්නම්. සේවා නියුක්ති ඉහළ යාම පිළිබඳ, ඊට පස්සේ විදේශ විනිමය ඉපයුම් ඉහළ යාම, ඊළඟට ජනතාවගේ ජීවන මට්ටම් ඉහළ යාම, ප්‍රාදේශීය සංවර්ධනය වේගවත් කිරීමට, ඊළඟට ඉහළ ආර්ථික වර්ධනයක් පවත්වා ගැනීමට, ඊළඟට යටිතල පහසුකම් වර්ධනය කිරීමට, ඊට පස්සේ සාමය පවත්වා ගැනීමට, මෙන්න මේ වලින් ඕනම දෙකක් සංවර්ධන ව්‍යාප්ති දෙකක් කියලා නැහැ. ව්‍යාප්ති ටිකක් ලියලා ඒකට අත්වෙන වාසි දෙකක් ලියලා ඉන් එකක් පිළිබඳ කෙටි පැහැදිලි කිරීමක්. දැන් මේ වාසි තමයි අහන්නේ. එතකොට ශ්‍රී ලංකාවට අත්වන වාසි තමයි මේ සේවා නියුක්ති ඉහළ යාම, විදේශ විනිමය ඉපයුම් ඉහළ යාම, ජනතාවගේ ජීවන මට්ටම් ඉහළ යාම, ප්‍රාදේශීය සංවර්ධනය වේගවත් වීම, ආර්ථික වර්ධනයක් පවත්වා ගැනීම, යටිතල පහසුකම් වර්ධනය කිරීම, සාමය පවත්වා ගැනීම. ඕවා තමයි ශ්‍රී ලංකාවට අත්වන වාසිය. ඔන්න ඔය වාසි වලින් දෙකක් ලියලා ඉන් එකක් පිළිබඳ තමයි පැහැදිලි කිරීමක් කරන්න තියෙන්නේ වර්තමාන තොරතුරු ඇසුරින්. ඒ අනුව සේවා නියුක්තිය ඉහළ යාම. සේවා නියුක්තිය ඉහළ යාම නිසා ශ්‍රී ලංකාවේ සංවර්ධන ව්‍යාප්ති වලට දැන් සේවා නියුක්තිය වැඩි වීම නිසා සේවා වියුක්තිය අඩු වෙනවා. සේවා වියුක්තිය අඩු වීම නිසා මොකද වෙන්නේ? ජනතාවගේ ජීවන තත්ත්වය ඉහළ යනවා. ඒ හරහා ආර්ථික වර්ධනය ඉහළ යනවා. ඒකට සුබදායි දෙයක්. ඉතින් ඒවා තමයි ඒ හරහා ඇති වෙන වාසි සහ වර්තමාන තොරතුරු අවශ්‍ය කරගෙන ඒක පැහැදිලි කිරීම කරන්න පුළුවන්. ඊළඟට හතරවෙනි ප්‍රශ්නය ගැටුම්කාරී චර්යා සහිත පුද්ගලයන් නිසා පවුල තුලත් පවුල අතරත් සමාජය තුල හා ආයතන තුලද ගැටුම්කාරී තත්ත්වයන් නිර්මාණය වේ. ඒකට සම්බන්ධයෙන් අනුප්‍රශ්න තුනක් තියෙනවා. පළවෙනි අනුප්‍රශ්නය පුද්ගල මනසේ සාමය ඇති කර ගැනීමට ඔබ විසින් අනුගමනය කරන ක්‍රමවේද දෙකක් ලියන්න. පුද්ගල මනසේ සාමය ඇති කර ගැනීමට ඔබ විසින් අනුගමනය කරන ක්‍රමවේද දෙකක්.
ක්‍රමවේද කීපයක් කියන්නම්. මනෝවිද්‍යාත්මක අභ්‍යාස කිරීම, උපදේශන මගින් ස්වභාවික පරිසර නිරීක්ෂණය, ආගමික වතාවත් කෙරෙහි යොමු වීම. ඔන්න ඔය කියන ඒවායින් මොනම දෙකක් කියන්න පුළුවන්. පුද්ගල මනස මෙන්න මේ කියන ඒවලින් සාමකාමී වෙනවා. එහෙම සුවපත් වෙන මනෝවිද්‍යාත්මක අභ්‍යාස, මනෝවිද්‍යාව වෛද්‍යවරු හරහා මනෝවිද්‍යාත්මක අභ්‍යාස කිරීම හරහා පුද්ගල මනස සාමය ඇති කිරීමට පුළුවන්. පුද්ගල මනසේ සාමය ඇති කරන්න පුළුවන්. උපදේශන මගින් උපදේශන කියලා වෘත්තීමය උපදේශන තියෙනවා. විවිධාකාර පෞල් උපදේශනය, වෘත්තීමය උපදේශනය, පෞද්ගලික උපදේශනය කියන ගොඩාක් උපදේශන ශේෂ්ත්‍රයන් තියෙනවා. අනේ ශේෂ්ත්‍රයන් හරියට අඳුනගෙන මොකක්ද මේ ගැටුමට හේතුව, මේ ගැටුම නැති කරලා සාමය පවත්වාගෙන ගැනීමට සඳහා මොකක්ද ලබා දිය යුතු උපදේශනය කියන එක නිසියාකාරව තේරුම් ගෙන උපදේශනය මගින් මේ ගැටලු නිරාකරණය කරගන්න පුළුවන්. මනසට සුවපත් භාවයක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ස්වභාවික පරිසර නිරීක්ෂණය. ස්වභාවික පරිසර නිරීක්ෂණය මගින් මානසික මනසට ලොකු සුවක් ලැබෙනවා. පරිසරයේ තියෙන සුන්දරත්වය විඳීම හරහා මානසික කෙරෙහි සියල්ල නැති වෙනවා. සාමාන්‍යයෙන් මානසික ආතතියක් තියෙන කෙනෙක්ට වුවත් පරිසර නිරීක්ෂණය කිරීම හරහා මානසික ආතතිය දුරලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආගමික වතාවත් කෙරෙහි යොමු වීම. විවිධාකාර ආගම්, විවිධාකාර ජාතීන්ට අනුව ආගම් වෙනස්. ඉතින් ඒ ආගම් වලට අනුව ආගමික වතාවත් කෙරෙහි යොමු වීම හරහා මානසික පීඩනය අවම වෙලා පුද්ගල මනසේ සාමය ඇති කිරීමට හැකියාව ලැබෙනවා. ඔන්න කියන ඕනම දෙකක් තමයි අනුගමනය කරන ක්‍රම දෙකක් ලියන්න කියලා තමයි තියෙන්නේ. 4 දෙවන අනුකොටස ත්‍රිකෝණ අරගල ගැටුම් ආකෘතිය ඇඳ නම් කරන්න. මේක ඔයගොල්ලන් දන්න ප්‍රශ්නයක් නේ. මේක හරිම ලේසි. ත්‍රිකෝණයක් ඇඳලා උඩ දානවා B අක්ෂරය, වම් පැත්ත මුල්ලේ දානවා C අක්ෂරය, දකුණු පැත්ත මුල්ලේ දානවා A අක්ෂරය. ඒ අනුව උඩින් දාපු උඩ මුල්ලේ B අක්ෂරය දැම්මේ. ඒකට එන සන්දර්භය. ඊට පස්සේ අපේ වම් අත පැත්තේ තියෙන කෝණය ඒක C අක්ෂරය කියලා නම් කරේ. ඒකට ආකල්ප කියලා දාන්න ඕන. ඊට පස්සේ අපේ දකුණු අත පැත්තේ තියෙන කෝණය A අක්ෂරය කියලා නම් කරේ. ඒකට චර්යා. ඔක තමයි ගැටුම් ත්‍රිකෝණය. ඊට පස්සේ 4 තුන්වන අනුකොටස ගැටුම් निराකරණය කිරීමේ ක්‍රම දෙකක් ලියා ඉන් එක් ක්‍රමයක් පිළිබඳ කෙටි විස්තරයක් කරන්න. ගැටුම් निराකරණය ක්‍රම ගොඩාක් තියෙනවා. ඒකේ ප්‍රධාන වශයෙන්ම කොටස් කීපයක් තියෙනවා. ඒවා සාකච්ඡා කිරීම, සම්මන්ත්‍රණය හා සම්මන්ත්‍රණය, ඊපස්සේ කේවල් කිරීම, මැදිහත්කරණය, සමතකරණය. ඔන්න ඕනම එකක් ඔයගලන්ට ඕනම දෙකක් ලියන්න පුළුවන්. මේ දෙකක් ලියලා ඒකෙන් එකක් තමයි කෙටියෙන් හඳුන්වන්න කියලා තියෙන්නේ. මම එකක් කෙටියෙන් හඳුන්වන්නම්. සාකච්ඡා කිරීම කියන එක ගැටුම් निराකරණය සඳහා යොදා ගන්න ලබන මූලිකම ක්‍රමය තමයි මේ සාකච්ඡා කිරීම කියලා කියන්නේ. ගැටුමකට මුල් වූ පාර්ශ්ව දෙක ඍජුව හෝ වෙනත් මැදිහත් ක්‍රමකින් ගැටුම විසඳා ගැනීම මෙමගින් සිදුවේ. මෙමගින් දෙපාර්ශ්වයටම ජය විසඳුම් ලැබේ. දෙපාර්ශ්වයටම ජය විසඳුම් තමයි ලැබෙන්නේ. මේකේ මේ එකක් පැහැදිලි කරන්න කියලා තියෙද්දී ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම මේ පැහැදිලි කිරීමේදී අනිවාර්යයෙන්ම අවධානයට යොමු කරන්න ඕන. එම ක්‍රියාවලියේ ලක්ෂණ කිහිපයක් ලියන්න ඕන. විස්තර කිරීමේදී එම ක්‍රමයේ යොදාගත හැකි අවස්ථාත් නිවැරදිව සඳහන් කරන්න ඕනේ. ඒ අනුව අවස්ථා නිවැරදිව සඳහන් කරන්න ඕනේ, ලක්ෂණ නිවැරදිව සඳහන් කරන්න ඕනේ. දැන් මම පැහැදිලි කිරීමට ගත්තේ සාකච්ඡා කිරීම කියන එකනේ. ඒකටත් අර මම ප්‍රශ්නට ඇතුළත් වෙන්න ඕන විදිහට කෙටි ප්‍රශ්නය සකස් වෙන්න ඕනේ. විදිහට ගති ලක්ෂණ දාන්න. ඒ වගේම සාකච්ඡා කිරීමේ ක්‍රමයේ ගති ලක්ෂණ කීපය මම දැම්මා. ක්ෂණික විසඳුම් ලබා දීම, වියදම් අවම ක්‍රමයක් වීම, අවිධිමත් ව්‍යුහයක් යුක්ත වීම, සාකච්ඡාවෙන් විසඳුම් කරා යොමු වීම, පෞද්ගලික හෝ විශ්වසනීය මට්ටමින් සිදුවීම. ඒක තමයි සාකච්ඡා ක්‍රමයේ ගති ලක්ෂණ. ඊළඟට සාකච්ඡා ක්‍රමයේ යොදාගත හැකි අවස්ථා.
පෞද්ගලික ගැටුම්, පවුලේ ගැටුම්, දේපල ගැටුම්, ආයතනික ගැටුම්, ආයතන අතර ගැටුම්, රට තුල හා රටවල් අතර ගැටුම්. ඔන්න ඔය විදිහට කෙටි සටහන දාලා ඊට පස්සේ අවසානට චූටි විස්තරයක් මේ හැම එකේම චූටි තමයි පේජයකින් දෙකකින් පොඩි සාරාංශයක් කරන්න. එතකොට හොඳටම ඇති මේ කෙටි සටහනක් ලියද්දී. ඊළඟ ප්‍රශ්නය, පස්වෙනි ප්‍රශ්නය 5.1. 5.1 කියන්නේ පස්වෙනි ප්‍රශ්නෙත් අණු කොටස් තුනකින් සමන්විතයි. ඒකේ පළවෙනි අණු කොටස තමයි වර්තමාන අධිකරණ පද්ධතියට අමතරව ශ්‍රී ලංකාව තුළ විශේෂ පාර්ලිමේන්තු පනතක් මගින් අධිකරණ බලතල සහිත විනිශ්චය අධිකාරී හා ආයතන පිහිටුවා ඇත. ඒවා අතරින් දෙකක් නම් කරන්න. ඒවා අතරින් මෙන්න මේ වලින් ඕනම දෙකක් ලියන්න පුළුවන්. කම්කරු විනිශ්චය සභාව, කාති උසාවිය, ගෙවල් කුලී මණ්ඩලය, සමත මණ්ඩලය, ඕනෑම දෙකක් ලියන්න පුළුවන් ඒ වගේ. පස්සේ දෙවන අණු කොටස ශ්‍රී ලංකාවේ අධිකරණ කටයුතු හා නීතිය පිළිබඳව ඉහළම තලයේ සිටින භූමිකා තුන නම් කරන්න. ඉහළම තලයේ සිටින භූමිකා තුන. ඉහළම තලයේ ඉන්නේ අධිකරණ අමාත්‍යතුමා, අග්‍ර විනිශ්චයකාරතුමා, නීතිපතිතුමා. මෙන්න මේ තුන් දෙනා තමයි අධිකරණ කටයුතු හා නීතිය පිළිබඳව ඉන්න ඉහළම තලයේ ඉන්න ඉහළම නිලධාරීන් තිදෙනා. පස්වෙනි ප්‍රශ්නයේ තුන්වෙනි අණු කොටස නීතියේ ආධිපත්‍ය තහවුරු වී තිබෙන සමාජයක දැකිය හැකි ලක්ෂණ දෙකක් ලියා ඉන් එකක ඇති වර්තමාන ප්‍රායෝගික තත්ත්වයේ කෙබඳු දැයි ශ්‍රී ලංකාව ඇසුරින් කෙටියෙන් පැහැදිලි කරන්න. නීතියේ ආධිපත්‍ය තහවුරු වී තිබෙන සමාජයක දකින්න පුළුවන් ලක්ෂණ ගොඩාක් තියෙනවා. ඒ වලින් ස්වාධීන අධිකරණ පද්ධතියක් තියෙනවා. ඒ වගේ සමාජයක ඊට පස්සේ නීතිය පිළිබඳව සෑම පුරවැසියෙකුටම අවබෝධයක් තියෙනවා. සාධාරණත්වය හා අප්‍රමාදව යුක්තිය පසඳලනවා. පුද්ගලයාගේ තරාතිරම රැකියාව, ධනය හෝ වෙනත් කරුණු පදනම් කරගෙන ක්‍රියාත්මක නොවීම. මෙන්න මේ කරුණු වලින් දෙකක් ලියලා එකක් පිළිබඳව නිවැරදි පැහැදිලි කිරීමක් කරන්න ඕනේ. මේදී තෝරා ගන්න කරුණ කෙතරම් සමාජයට වැදගත්ද කියන එක දක්වන්න ඕනේ. වර්තමානයේදී ප්‍රායෝගික තත්ත්වයක් ඇති යහපත් හෝ අයහපත් බව විස්තර කරන්නත් ඕනේ. ඒ විදිහට තමයි 5.3 අණු කොටසේ ප්‍රශ්නය සකස් වෙන්න ඕනේ. ඒ අනුව එහි වර්තමාන ප්‍රායෝගික තත්ත්වය කොහොමද කියන එක මම එකක් පැහැදිලි කරන්න. සාධාරණව හා අප්‍රමාදව යුක්තිය පසඳලීම. ස්වාධීන අධිකරණ පද්ධතියක් තිබීම කියන එක ගමුකෝ. ස්වාධීන අධිකරණ පද්ධතියක් තිබීම කියලා කියන එක නීති ආධිපත්‍ය තහවුරු වී තිබෙන සමාජ දෙකේ ලක්ෂණ. දැන් ශ්‍රී ලංකාවේ මේක අතරම දක්නට ලැබෙනවා. ස්වාධීන අධිකරණ පද්ධතියක් තමයි තියෙන්නේ. ඒකේ ඒ අනුව ව්‍යවස්ථාවෙන්ම අධිකරණයට බලය දීලා තියෙනවා. ඒගොල්ලන්ට යුක්තිය පසඳලීමේ අයිතිය ඒගොල්ලන්ට දීලා තියෙනවා. දේශපාලනමය අතපෙවීමක් මෙහිදී සිද්ධ වෙන්නේ නැහැ. ස්වාධීන අධිකරණ අග්‍රවිනිශ්චයකාරය තමයි ප්‍රධාන. ඕකේ තීරණය තමයි තීරණයේ විදිහට සැලකෙන්නේ. අධිකරණය ස්වාධීනයි. ඉතින් වර්තමානයේ අධිකරණ ස්වාධීනත්වයට නිදසුන් ඕන තරම් දක්වන්න පුළුවන්. හරි. ඊළඟට 6 වෙනි ප්‍රශ්නය ශ්‍රී ලංකාව බ්‍රිතාන්‍යයට අධිජිත දෙයක් බවට පත්වීමෙන් පසු පාලන කටයුතු වල ඇති වූ වැදගත් වෙනස් වීම් රාශියක් ඇත. ගොඩක් වැදගත් වෙනස් වීම් ගොඩක් සිදු වුණා. ඒ අනුව 7 පළවෙනි අණු කොටස් 3ක් තියෙනවා. ඒකේ පළවෙනි අණු කොටස 1948 සෝල්බරි ප්‍රතිසංස්කරණය තුළින් 1947 සෝල්බරි ආණ්ඩුක්‍රම ප්‍රතිසංස්කරණය තුළින් හඳුන්වා දෙන ලද දීවාණලික පාර්ලිමේන්තුවට අයත් ප්‍රධාන මණ්ඩල දෙක නම් කරන්න. ප්‍රධාන අධිකරණ මහජන පළවෙනි එක තමයි මහජන මන්ත්‍රී මණ්ඩලය හෙවත් නියෝජිත මන්ත්‍රී මණ්ඩලය.
දෙවෙනි එක සෙනෙට් සභාව හෙවත් උත්තර මන්ත්‍රී මණ්ඩලය. මේකල 1947 සෝල්බරි අනුක්‍රම ප්‍රතිසංස්කරණය තුළින් හඳුන්වා දීපු ව්‍යවස්ථාදායකයා හඳුන්වන්නේ ද්විමාණ්ඩලික පාර්ලිමේන්තුව කියලා. ඒකේ තමයි මම දැන් සඳහන් ඒකේ මණ්ඩල දෙක තමයි මහජන මන්ත්‍රී මණ්ඩලය සහ සෙනෙට් සභාව. 6 දෙවන ප්‍රශ්නය 1972 ශ්‍රී ලංකා පළමු ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින් රට තුළ ඇති කළ වෙනස්කම් 3ක් කියන්න. රටේ වෙනස්කම් 3ක් ලියන්න කියලා තියෙනවා මම කියන්න ටිකක්. 1972 ඩොමිනියන් තත්ත්වය අහෝසි කර ස්වාධීන ජනරජයක් බවට පත් කිරීම. ඊට පස්සේ ඒක මාණ්ඩලික ව්‍යවස්ථාදායකයේ ජාතික රාජ්‍ය සභාව ලෙස නම් කිරීම. අග්‍රාණ්ඩුකාර ධූරය අහෝසි කර ජනාධිපති ධූරයක් ඇති කිරීම. නාමික ජනාධිපති ධූරයක්. ඒකෙදී ඊළඟට ශ්‍රී ලංකාවේ අවසානම හා ඉහළම උසාවිය ලෙස ශ්‍රේෂ්ඨාධිකරණය පිළිගැනීම. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා අධිකරණයක් පිහිටුවීම. රාජ්‍ය සේවා උපදේශක මණ්ඩල හා රාජ්‍ය සේවා විනය මණ්ඩලයක්, ඒ වගේම අධිකරණ සේවා උපදේශන මණ්ඩලයක් සහ අධිකරණ සේවා විනය මණ්ඩලයක් පිහිටුවීම. මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයක් ප්‍රථම වරට ඇතුළත් කිරීම. මෙන්න මේක ඒවා අතරින් 3ක් නම් කරන්න තමයි තියෙන්නේ. 3ක් දක්වන්න. 6 වෙනි ප්‍රශ්නේ 3 වන අණු කොටස පළාත් පාලන ආයතන අතරින් 3ක් නම් කර ඉන් එකක සංහිතිය හා බලතල පිළිබඳ විස්තරයක් කරන්න. ඒකේ පළාත් පාලන ආයතන තමයි මහනගර සභා, නගර සභා හා ප්‍රාදේශීය සභා කියන එක. ඒකේ මහනගර සභා කියන එක ගත්තොත් 1947 අංක 16 දරන මහනගර සභා ආඥා පනත මගින් තමයි මේක පිහිටවලා තියෙන්නේ. මෙහි නගරාධිපති, නියෝජ්‍ය නගරාධිපති හා සභිකයන්ගෙන් සමන්විතයි. නාගරික කලාපයට ජලය සැපයීම, විදුලි ආලෝකය සැපයීම, නගර අලංකරණය, කුණු කසල ඉවත් කිරීම, අලුත් මාර්ග ඉදි කිරීම, නිවාස යෝජනා ක්‍රම සකස් කිරීම, පුස්තකාල පහසුකම් ඇති කිරීම, ප්‍රජාශාලා ඇති කිරීම, ක්‍රීඩා පිටි, ක්‍රීඩාගාර පවත්වාගෙන යාම, පොදු වැසිකිලි කැසිකිලි පවත්වාගෙන යාම, විනෝද ස්ථාන පාලනය කිරීම, කිරුම් මිනුම් කටයුතු පාලනය, සුළු වාරිමාර්ග නඩත්තුව, පොදු ලිං, පොදු නාන ස්ථාන පවත්වාගෙන යාම යනාදී බලතල අතරින් දෙකක් සඳහන් කර ඇතුළත් කරන්න ඕනේ. ඒ වගේම මේකේ සංගීතයත් සඳහන් කරන්න ඕනේ. ඊළඟට නගර සභා 1939 අංක 61 දරන නගර සභා ආඥා පනත යටතේ නගර සභා පිහිටෙව්වා. නගර සභාවක සභාපති, උපසභාපති හා සභිකයන් තමයි ඉන්නේ සංහිතිය. ඊට පස්සේ මහනගර සභාවලට පැවරී ඇති ඉහත අර කලින් සඳහන් කරපු බලතලම තමයි නගර සභාවලටත් හිමි වෙන්නේ. ඒ බලතල ටික තමයි නගර සභාවල ගැන කෙටි සටහන් ලියනවා නම් දාන්න ඕනේ. ඊට පස්සේ ප්‍රාදේශීය සභා ගත්තාම 1987 අංක 15 දරන ප්‍රාදේශීය සභා පනත මගින් පිහිටුවා ඇත. මෙහිදී සභාපති, උපසභාපති හා සභිකයන් තමයි ඉන්නේ. මහනගර සභා සතු බලතල හා කාර්යයන් බොහෝමයක් ප්‍රාදේශීය සභාවලටත් තියෙනවා. මහනගර සභාවල තියෙන ඒවා බොහෝමයක් ප්‍රාදේශීය සභාවලටත් තියෙනවා. ඒ බලතල කාර්යයන් දුවන හරි. ඊපස්සේ 7 වෙනි ප්‍රශ්නය පරිසරය යනු ජීවි අජීවී සංරචක සංකලනයකි. ඒ අනුව 7 වෙනි ප්‍රශ්න අනු කොටස් 3යි. ඒකේ පළවෙනි අනු කොටස පරිසර පද්ධතියේ සකස් වී ඇති සංරචක 4 අතරින් දෙකක් ලියන්න. ඒවා ලියන්න පුළුවන් අජීවී සංරචක, ජෛව සංරචක. සමාජ පරිසරයේ ස්වභාවික පරිසරය නෝව තමයි ඒකට ලියන්න පුළුවන් පිළිතුරු. ඊට පස්සේ 7 වෙනි ප්‍රශ්නයේ දෙවන අනු කොටස මිනිස් ක්‍රියාකාරකම් නිසා උද්ගත වී ඇති පාරිසරික ගැටලු 3ක් ලියන්න. මිනිස් ක්‍රියාකාරකම් හේතුවෙන් ඇති වෙලා තියෙන බොහෝ ගැටලු. ඒ වලින් මේ වලින් ඔයගලන්ට ඕන දෙකක් ලියන්න පුළුවන්. ගෝලීය උණුසුම වැඩිවීම, කාලගුණ රටාවේ තදබද වෙනස් වීම, හට ගැනීම,
ජෛව විවිධත්වය දූෂණය වීම, පස්සේ සරුභාවය නැතිවීම, අම්ල වැසි ඊට පස්සේ ඇතිවීම, ඕසෝන ස්තරයේ විනාශ වීම, හිම දියවීම ආදී ඕනම කරුණු තුනක් ඔයගලන්ට ලියන්න පුළුවන්. ඒවා තමයි ගැටළු වෙන ඕන තුනක් ලියන්න පුළුවන්. 7 3 වන අණු කොටස රටක සංවර්ධනයේ මැනීමේ පරමාර්ථ අතරින් දෙකක් ලියා සංවර්ධනය වෙමින් පවතින රටක් ලෙස ලංකාව වර්තමානයේදී මුහුණ පා ඇති දිළිඳු භවයේ විෂම චක්‍රයෙන් මිදීමට ගත හැකි ක්‍රියාමාර්ග පිළිබඳ ඔබේ යෝජනාව කෙටියෙන් පහදන්න. ඒ කියන්නේ දිළිඳු භවයේ විෂම චක්‍රය තුල ඇති එක් අවස්ථාවක් පදනම් කරගෙන ඔබේ යෝජනාව ඉදිරිපත් කරන්න තමයි තියෙන්නේ. මේකෙදි රටක සංවර්ධනය වෙන පරමාර්ථ අතරින් දෙකක් ලියන්න කියලා තියෙනවා. මේ දෙකක් ලියන එකේ ගැටළු අවබෝධ වීම හා ගැටළු වලට විසඳුම් සෙවීම ආර්ථික ප්‍රතිපත්ති සකස් වීමේදී වැදගත් වේ. රටවල් සමග සැසඳීමට හැකි වේ. ඔන්න ඔය කාරණා වලින් දෙකක් තමයි ලියන්න ඕනේ. ඒවා සංවර්ධනය වෙමින් පවතින රටක් ලෙස ලංකාව වර්තමානයේදී මුහුණ පා ඇති දිළිඳු භවයේ විෂම චක්‍රය පිළිබඳව තමයි මේ ආදී කරුණු අතරින් දෙකක් ලියන්න ඕනේ. ඒ වගේම දිළිඳු භවයේ විෂම චක්‍රයට අයත් අවස්ථා පහෙන් එක් අවස්ථාවක් තෝරාගෙන එය වෙනස් කිරීමට ගත හැකි ක්‍රියාමාර්ගයක් පිළිබඳව තමයි අදහස් විස්තර කර ඇතිනම් සම්පූර්ණ ලකුණ තමයි හිමි වෙනවා. එහෙම තමයි 7 3 වන ප්‍රශ්නට උත්තරේ සැකසෙන්න ඕනේ. හරි. ඒ අනුව ප්‍රශ්න පුරවැසි අධ්‍යාපනය කියන විෂයෙහිට අයත් අනුමාන ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරලා ඉවරයි. ඉතින් ඔයගලන්ට සුබ පතනවා ළඟින අපේ සාමාන්‍ය පෙළ විභාගයේ හැම සබ්ජෙක්ට් එකකටම අතිවිශිෂ්ට ජයක් ලබා ගන්න ශක්තිය ධෛර්ය වාසනාව හිමි වේවා කියලා. ඉතින් ස්තුතියි.